Terima kasih. Ada yang dalam sebetulnya ini pura pasal sebuah yang tapi jangan mengarah kemudian tak mengurai bahwa tidak ada diri ini bahwa tidak ada diri ini paling yang nanti peti suami wahansi mawila ciri sumana suami wahansi hemat dharma win data saman dewi yang berbeda sekena saman dewi tergila dalam patrika beda namun tanda sumana saman dewi yang Wedes itu mendevolve lagi ya, istana yang pasti kalian ya, bodrah itu juga. Emi, dewi yang terwada manusia itu, manusia yang terwada, manusia yang antara sahaja ini ada, itu lagi dewi di kerajaan bumi yang pasti ya, putgilnya, itu sesuatu yang dapat kerana boleh pasti ya. Apa yang negara kali itu? Istana mai, bodrah itu diri ini sih semuanya. Suami mengasi, amuila, api dalam patrika menila, lautra itu rejaan mengasi, ke suami mengasi, tapi dalam selagi hari itu jauh dijengkel. Ia tapi zaman awi, mawila arah mesena dengan dalam patrika ini. Anu tuh, mesin tapi rambo digiri pihak istana mana? Mesin ini apa na? Nirmana terhadino, menirmana isinya dale. Arahannya sangat terbuka. Mana ciri semuanya suami mengasihi bodhira diri di bagian bodhira mukti. Suami mengasihi sendiri, nirmana kali, adatnya mengalir dengan kedai sejauh mana ini. Mereka pada tahap kedua, hari kedua ini adalah jumlah kedua yang kita pentingkan nirmana sendiri lagi. Kerja daripada itu adalah utama. Lagi utamanya. Balakuran itu macam mana tu mereka ni cantik mana mana tu mereka tu suami mana tu last day istri. Kerana ni sahaja kami orang itu kita tu yang jemput ini. Sama tu sahaja kita pergi tiada mencari kerja yang itu berkeni. Eh kiri kan dua orang boleh. Jadi ni orang ini ni tu nak jemput ni tu kita kerana kerja ni. Abu boleh tu tapi kerana Walaupun kita suami mantan nama ini, mana sih mana suami mantan ini kita akan keluar. Enam dah kami melihat mantir, memang apa terkait dengan guru siu nama makan kalau kita film kita dah kita keluar. Kamu sendiri guru jangan mantan sih. Mereka kamu sendiri guru jangan mantan sih. Dharma chakra mudra wa eriyane lokeka aashirwada mudra wa dharmi deshna kale dharmi kiyaa samajeta aashirwada budhrajana sri ganpulwa budhrajana se neti una e aashirwada ganpulwa ekam prane tamai budhrajana pirima paatu avasthave e dharmi kiyaa matthime e nam mulimma me budhrajana se ge kupe namta pinnadarana me aashirwada mudra wa Budra jangan mengasihi darma tiap hari darma pada apa sihat tulah budha sakti guru negara sihat tulah budha sakti guru negara ini nana apa yang mana marga yang tiada sawah sekadar agama yang agama tiada marga rahat marga pelik kerana sudupat barne awasta sudupat kerana nama ini asih bahagian budra jangan mengasihi kerana ini kapasan budra jangan mengasihi ini kerana boleh nana budra jangan mengasihi Anda senang kerana keluar dari cakap cari yuda loko yang dalam desa berhampari. Walaupun ram cina setiap taman desa terharu dengan mahkotan yang dapat dihantar dengan ini anda dapat cina setiap mahkotan hilang dapat hilang ikut terkabar dengan ini anda desa kerana mata hilang. Bangsuya sendiri, mana gila, ini mana tetapan, ini ada sulagi lim penuh kerana mohe nanti sampai dapat kerana mohe nanti terdalah, ini ada rangi penuh kerana ini mana gila, desa panai kerana dana mulai diujus masalah tawas tawa penuh kerana, pada agama budra jangan sebenar kerana mana dana cakap budra. Arah itu budur jangan ketipat kekian main kerela tangan terluar kemudian orang manusia ni budur hantu berani budja sakti situ tulai tikaragan
ඒ සිත තුළ බුද්ධ ශක්තිය ඇති කරගත්තා මේ බුදුරජාණන් වහන්සේගෙන් පෙන්නුම් දෙන්න ලක්ෂණය තමයි ඒ පුද්ගලයාට ධර්මයේ ආශිර්වාදයෙන් ලෝකෙ සුවපත් කරන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේලා කිසිම බුදු කෙනෙක් දේශනා කරලා නැහැ මට විතරයි බුද්ධ ශක්තිය තියෙන්නේ මට විතරයි ලෝකෙ සුවපත් කරන්න පුළුවන් කියලා කිසිම කෙනෙක් දේශනා කරලා නැහැ. එම බුදු කෙනෙක්ම දේශනා කරන්න ඔබට සාත්මේ ලබාගෙන තිනා මනුස්සයාගේ මනස සත්‍ය වෙන මාර්ගය පෙන්වලා දීලා තිනා අට විසු බුදුරජාණන් වහන්සේලා ඒ ධර්ම මාර්ගය මේ කනුගමනය කරනවා නම් තාහට සුවපත් වෙන්න පුළුවන් තමන් වටා ඉන්න සුවපත් කරවන්න පුළුවන් මේ සාසන ධර්මයේ ප්‍රතිපත්තිය ඒකයි අනු සුවපත් කරලා තමන් සුවපත් වෙන වැඩ පිළිලා ඊළඟට අපි බලමු ඊළඟට පෙන්වන්න කරන්නේ ගෞතම බුදුරජාණන් වහන්සේ මේ බුද්ධ මන්දිරයට ඇතුල් වෙනකොටම අපිට දැකෙන්න පුළුවන් ගෞතම බුදුරජාණන් වහන්සේ මායාවේ බලේ ප්‍රියාත්මක වෙනකොට දසබිම්බරක් මාර්ගමක පරාජය කරන්ටදා මම මේ ආකාරයට මේ වගේ පාරමී පිරවසාරා සංකල්පලක්ෂය ඒ පාරමී පුරන්ට මේ පෘථුවිය මත දෙපයින් ඇවිදලා තමයි පාරමී පිරුවේ ඒ පාරමී පුරපු කාලය ඒ ශක්තිය බලයෙන් පෘථුවිය දන්නවා මේ මහ පොළොව දන්නවා කියන අදිෂ්ඨානය කරලා පොළොවට තමන්ගේ ශ්‍රී හස්තිය දුරු කරලා පොළොවට සාක්ෂි දන්නවා කියපු අවස්ථාවේ සුබාදහමින් ගන්න බුදුරජාණන් වහන්සේගේ උතුම් සත්‍ය අදිෂ්ඨානය වෙනුවෙන් ප්‍රතික්‍රියා කළා වස්වර්ති මාර්ගී පුත්‍රයා බියට පත් වෙලා පලා ගියා. එහෙමනම් දසදින්බරක් මහරජේනා පරාජයකපු අවස්ථාව මේකෙන් අපිට මේ ගෞතම බුද්ධ ශාසනයේ ලේසියෙන් පහසුවේ නිවන් මඟ අරමුණු කරගෙන නිවන් දකින්න පුළුවන් ශාසනය. ප්‍රඥාදීක බුදු කෙනෙක් හැටියට මේ ගෞතම බුදුරජාණන් වහන්සේ දෙන්න තියෙන ඊළඟ සම්පතක් දීලා තියෙනවා අනිත් සියලු බුදුරජාණන් වහන්සේලාට වඩා. කෙටි කාලයකින් තමන්ගේ සිත දියුණු කරගන්න පුළුවන් ක්‍රමය තමයි කය ගැන හිතන එක පැත්තක දාලා කය පෝෂණය කරන ඉඳුරම් පිනවීම පැත්තක දාලා මනස හදාගන්න මානසික සංවර්ධනයක් ඇති කිරීමට අටවිස බුදුරජාණන් වහන්සේලා පෙන්වලා දුන් ධර්ම මාර්ගය ගමන් කරන්නේ. එහෙම ගමන් කරනකොට කෙටි කාලයක් ඒ කටුලිත සිත්ත සිද්ධ කරත් සුවාදම තමයි තවද මෙත වෙනවා උතුමියම් බීජනියම් කම්මනියම් ධම්මනියම් කියන නියාම ධර්ම තමයි චිත්ත නියාමයට සාපේක්ෂව කටයුතු කරනවා. ඒක නිසා බාහිරින් එන බලපෑම් හරදර වළක්ව ගන්න තියෙන හොඳම අවස්ථාව හොඳ කෙටිම මාර්ගය පෙන්වලා දීපු ගෞතම බුදුරජාණන් වහන්සේගේ ඒ බුද්ධ ප්‍රතිමා වහන්සේගෙන් පිළිබිඹු වෙන්නේ තවත් සුවිශේෂ අවස්ථාවක්. ඊළඟට අපිට සඳහන් කරන්න පුළුවන් කාශ්‍යප බුදුරජාණන් වහන්සේ සමාධි සුවයෙන් වැඩ ඉන්නවා. මේ විදිහට හදාගත්ත කෙනෙකුට විතරයි අටලෝ දහමින් සම්පාන්නේ සමාධි සුවයෙන් වැඩ ඉන්න පුළුවන්. ඊළඟට බලමු මේ අවුරුදු 30 30ට තමයි බෝසත් කෙනෙක්ගේ ගමන නිර්මාණය වෙන්නේ වෙනස් වෙන්නේ 94 සම්බුද්ධ ශාසනික මෙහෙවර ආරම්භ කරපු දා ඉඳන් 2024 මේ වර්ෂය මේ මැදින් පුරපසළොස්වක පොහොය දවස මැදින් කියන්නේ මධ්‍යම ගමනක් මැදින් ප්‍රතිපත්තිය මාර්ගය අනුගමනය කරමින් උතුම් ශාසන ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන්න තියෙන හොඳම අවස්ථාව. එහෙමනම්ගේ ආර්යයන් මාර්ගයට අවතීර්ණ වෙන්න ලෞකික සමාජයට යොමු වෙලා 94 ඉඳන් අවුරුදු 30 දසපාරමිතා වෙනුවෙන් අවුරුදු 10යි දසපාරමිතා වෙනුවෙන් අවුරුදු 10යි දසපාරමිතා වෙනුවෙන් අවුරුදු 10යි සෑම බුදු කෙනෙක්ම අවුරුදු 10යි මේ සම්පති පාරමිතා වලින් සංකේ බලය ගත කරනවා ඒ තමන් කරන කාර්යයන් අවුරුදු 30 වෙන කරගන්න එකයි. එවනම් මෙතෙක් බුදුබාර පස්සේ බුදුරජාණන් වහන්සේලා වෙනුවෙන් දියසේ ප්‍රතිපත්තිය තමයි හැමදාම උදේ නමකට පැන් පූජා සිදු කළා. සිය බුදුරජාණන් වහන්සේලා වෙනුවෙන් පැන් පූජා සිදු කරන්න මතකයි සෑම බුදු කෙනෙක්ම ලෝකෙට දේශනා කරපු ධර්මයේ අමාත්‍ය ධර්ම කියලා හඳුන්වනවා. තුන් ලෝකයක් සුවපත් කරන්න පුළුවන් ශක්තිය බලයේ බුදුරජාණන්ගේ ධර්මයට තියෙනවා. හැබැයි දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක වල සුවපත් කරන්න මේ ජලයට බැහැ. ජලයෙන් පුළුවන් මනුස්ස ලෝකයේ ඉන්න සදාසිවභාව මනුස්සයා සුවපත් කරන්න පමණයි. එහෙමනම් මේ ජලයෙන් කරන කාර්යයක වඩා වැඩි කාර්යයක් බුදුහාමුදුරු දේශනා කරපු ධර්මයෙන් සිද්ධ වෙනවායි නිසා මනුස්ස ලෝකයේ වාසය කරන කාර්යය තුළ දේශන ප්‍රතිපත්තිය උනේ 94 ඉඳන් 2024 දක්වා සුදුසුකම් පැන් පූජා කිරීම.
ඒ ප්‍රතිපත්තිය යන්ත ස්වාමීන් වහන්සේ නමක් තමයි සිමන සමන් දෙවියන් දක්වලා මනුසාරයේ උපන්තිය ලබලා සම්බුද්ධ සාධනීය වෙනුවෙන් යපත වෙලා බුදු කෙනෙක් ලෝකෙට නිර්මාණය කරන අනුත් සියලුම දෙනා චක්‍රවර්ති රජතුමාගේ දින ජීවිත දෙනා ලෝකෙට නිර්මාණය කරන අම්මා තාම දෙන්නට බැරි පිදුම් කරන්න දෙමෝපියන් දෙන්නට පිදුම් කරන්න ගෞතරන්න ගෞතරන්න එනගේ දුකපත්ෙන මනසින් යන දෙකලා කම්පාන් වී ඉන්න අකම්පිත සතක් හදාගන්න ඕනේ අකම්පිත සතක් හදාගෙන රාහ මාර්ගයේ ගමන් කරන්න ඕනේ යකයන් තමයි අතු නෙළුම් මලක් සමදය මෛත්‍රී දෝෂ රූපේ දෙන්නුම් කරලා නිම ස්ථානයේ සුදු නෙළුම් මලක් කියලා දුටු සෑම දෙනාම ප්‍රශ්නයක් මතු වුණා රහතෝදී රහත් මාර්ගයේ පිටුම් කරන්න සුදු පාටෙන් වසවත් මහරය පරාජය කරන්න වසවත් මහරය කැමති පාට සුදු පාට ඒකනම් බුද්ධත්ව සංකේතවත් කර බඳු නෙළුම් මලෙන් රතු නෙළුම් මල අරගෙන ඉතිවත් වසවත් මහරය කැමති වෙන්නේ නැහැ සුදු පාට නෙළුම් මලක් අරගෙන මානවක ලෞක ලෝකේ බාහිර දින මතුමයි දේශුන් ද සාපනය කුල වසවත් මාර්ගය විරාජ්‍ය අවශ්‍ය නම් මාර්ගය දෙවියන්ට අවශ්‍ය නම් රාහවලියෙන් වන්දනින්ට තමන් චිත්ත සංකියම් වමසේම සම්මා සම්බුද්ධත්වයේ පරිචේ බුද්ධත්ව දක්වා විවර ලබාගෙන ඒ උතුම්කම තවත් ඉදිරියට යන්න පුළුවන්කම තියෙනවා. ඒක නිසා මෙතෙක් පටන් වසවත් මාන දේව පුත්‍රයා අරමු කරගෙන සම්බුද්ධ සාසනය මරණය කියන එක කාට හිතයි ඒක වෙනස් කරන්න බැහැ. නමුත් ලෝකාවිසු දේශනා කරලා තියෙන සතර ඉදපාල ධර්ම දීල් කරනවා නම් යම් කෙනෙකුට ආනන්දය කල්පයක්ම ජීවත් වෙන්න පුළුවන්. ඡන්ද චිත්ත විරිය විමර්ශා කියන මෙන්න මේ කර්ම කාරණා දිනු කිරීමේ මාර්ගය තමයි බුදුහාමුදුරුව දුක නැති කරන මාර්ගය විදිහට පෙන්වන්නේ. ඡන්දය කියන්නේ නවල උතුරා බුදුමගට ඇති කැමැත්ත. ඡන්දය කියන්නේ රහතෝතියේ පච්චේකෝතියේ සම්මා සම්බෝධියේ නිවන් දකින්න ඇති කැමැත්ත. එහෙමනම් ඡන්ද චිත්තය කියන්නේ තමන්ට ලැබිලා තියෙන සිත දෙවියන්ට ලැබිච්ච සිතට වඩා ග්‍රහණයට ලැබිච්ච සිතට වඩා සතරපායේ පිරිසට ලැබිච්ච සිතට වඩා මේ මනුස්සයාගේ සිත උසස්. උසස් සිත උසස් විදියට රැක ගන්න කටයුතු කරන්න ඕනේ. ඒ විදියට කටයුතු කරන්න මාර්ගය බුදුරජාණන් වහන්සේ පෙන්වලා දුන්නා. ඒ පෙන්වලා දීපු ධර්ම මාර්ගය ආරම්භ කරගෙන ලෝකේ සුවපත් කරන්න දීසෙන් හඬ දෙදා හස්කේ දෙදා දෙකේ දෙදා තුනේ නිද්‍රණය කරලා මම මෛත්‍රී භෝසත් කියන සංකේ වචනේ වෘත්තව ප්‍රකාශ කරලා අපිට කරලා මේ දහම් නවතින වෙන සතර කුසල නැති අය කියලා සංසාර කුසලයක් නැති අය කොහොමනම් මේ ධර්මාර්ගයේ දෙන්නේ ඒ නිසා අන්න ඊළඟට ආශ්‍රිත බුදුරජාණන් වහන්සේ මේ සමාධි සුවේ සිත දැම්පත් කරගෙන අම්මා තාත්තා වෙනුවෙන් ගුරුතුමා මරණය කරගෙන ඉදිරි වතර තුන සමාධිගතව සිත දීර්ඝ කරනවා සිත සමාධිගතව වාසගෙන යන අම්මා තාත්තා වෙනුවට කුසල මිස අම්මා තාත්තා දෙන්න පෝෂණය කරන්න තිබුණු කාලය අවුරුදු දෙකක කාලයක් රටේ මනකැලතාව වෙනුවෙන් රට වැසියා වෙනුවෙන් මහා සංඝරත්නය වෙනුවෙන් පන්සල් පල්ලි කොහොමද වෙනුවෙන් කැපකරලා ආලේ සමය දැනේ කැපකරලා උතුම් සාසනික ගුණියන අවසන් කරන මොහොත මා මිල කියන්නේ විශාලම වෙන එහෙමනම් වෙල උපමා කරලා තියෙන සම්බුද්ධ සාසනය මේ සම්බුද්ධ සාසනය වෙල උපමා කරලා කුර කාකාරයෙන් තමයි ජීවරේ සකස් කරන්නේ ඒ ජීවරේ ගත විලාසම ගත දරාගෙන සිටින ස්වාමීන් වහන්සේලා සතර සම්මර සීලයෙන් යුක්තව ගමන ආරම්භ කළ යුතුයි අත්තලයේ දේවල් නම් අනිත්‍ය දුක් අනාත්ම ලක්ෂණයට බඳු වෙන ලෞකික දේවල් අත්තල යුතුයි ලෞකික දේවල් රැස් කරන ඉඳුරන් විනමී මත්තල යුතුයි ඉඳුරන් විනමී මත්තල අපිට ලැබිලා තියෙන හයවෙනි ඉන්ද්‍රිය පංචේන්ද්‍රිය විනමී මත්තල හයවෙනි ඉන්ද්‍රිය සිත විනමී ආරම්භ කළ යුතුයි ඒ සිත විනමී ආරම්භ කරන්න නම් බුදුරජාණන් වහන්සේ පෙන්වලා දී සතර සතිපට්ඨාන ධර්මයේ ආරම්භ කරන්න ඕනේ එහෙමනම් මේ තුන් සම්බුද්ධ සාසනික ගමන් මගේ සුවිශේෂ සම්නිස්ථානයක් මේ මාමෙල
සම්පෝති ගිරි විහාරයේ මේ විහාරස්ථානයේ මා දෙවි සිරිසුමන ස්වාමීන් වහන්සේ නිසා මෙතෙක් පැමිණ ගමන් මගේ නැවත සුවිශේෂ සම්පත්තානිය නැවත සම්බුද්ධ සාත්මේ බැබලීමක් ඇති වෙන සුවිශේෂ ගමන් මගට ආරම්භයක් සිද්ධ වෙනවා මේ කාන්තාවයි දුතරාජ්‍යවලගේ ප්‍රතිරූපාංශ වයිස්රෝ මහතරණන් දෙවියෝද දෙවිවරුන්ගේ සාත්‍ය දෙවියෝද සාම්පාර ශ්‍රී කුල්වන් ශ්‍රී විසු දෙවියෝද පලාපාර සම්ති සුමන සුමන සමන් දෙවියෝද උතුම් වූ සම්බුද්ධ සාමිතකාමී සම්පිතිය දෙවියෝද මේ දුක් සාන්ත දෙවියෝද එකතිවක බොහෝ කොට ප්‍රසාර දහම් කරවා දෙවියන් මිස තම තමන් ශක්ති ප්‍රමාණී සම්මා දිට්ඨිය ලෝකයේ ප්‍රචලිත කරත් සම්මා දිට්ඨියට මනුස්ස වර්ගයා ඒක නාස කරත් දැන් බුදුමකට අවතීර්ණේ බොහෝ කොට රටයුතු කර සද්දා සීල ආදී ගුණ වර්ධනය කරගෙන සතර සම්‍යක් ප්‍රදාන දීර්ණය ප්‍රාර්ථනා දෝතියද කටයුතු කරන නිවන් සුව පදක් කරගෙන පිටසමකට යොමු කරවා සියලු මනුස්සවද මේ දුක් සම්බුද්ධ සාධක මෙහෙර තම තමන් ශක්ති ප්‍රමාණී කුසල ශක්තියේ බලයෙන් උතුම් සම්බුද්ධ සාධක ධර්මකට අවතීර්ණයේ තමන් දෙන කෂර බාධක පාපේ විද්‍යාත්මක අපතේ බලම් බාගෙනීමට අනන්ත ප්‍රමාණ සංසීප් මිසමී තුන්දාපණිගේ උකේලීමේ මෙම විහාරස්ථානයේ පවතුනා කියන්නේ ආලකාතු ස්වාමීන් වහන්සේලාගේ පටන් ගන්නවානේ වැඩ සිටි ස්වාමීන් වහන්සේලා දක්වාම මෙම ස්ථානයේ ඔබනිකෝ මාමල සිසුමන ස්වාමීන් වහන්සේගේ පටන් ලෝකයේ හේතු සාත්ක වීමකට ලෞක සාත්මේ පවත්වාගෙන වසවති මා දීපුත්‍රා කරලා දෙන උතුම් ලෞක සාත්මේ පවත්වාගෙන ලෞකික සම්මාදිට්ඨිය තුළ ලෝකෝත්තර සම්මාදිට්ඨියට අවතීන වීමට පසුවෙන් සකස් කර ගැනීමට ශක්තිය ලැබුවා. ඒ සෑදනාට මුතුන් යනන්ත ප්‍රමාණ කළේ රාත්‍රි භෝධිත නමුතු නිවන් සාක්ෂාත් කර ගැනීම පිණිස හේතු කුසල ශක්තිය හේතු වේවා. මේ කුසල සංසයනාගේ අනුමතාත දෙන්න නැහැ නියම් පියාණන් දෙදෙනාට. මේ සිරිසුමන ස්වාමීන් වහන්සේගේ මේ ස්ථාන දුන්නේ මෑණියන්ට පියාණන්ට. ලෝකයේ මේ දරු සම්පත ලෝකයට ලබා දී ඒ දරුවන් තුන් සාම ප්‍රතිපත්තියෙන් තුන් ලෝකයක් ජයග්‍රහණය කරලා තුන් ලෝකයේ සංසාර දුකින් අතර දී තුන් මොහොනේ සැනසීම පිණිස ලංකා දරමින් තලේ මෑණිවරුන්ට පියා නම්බරුන්ට විදේ ජීවත් වූ මර්තමානිය අමරතාපරට බලාපොරොත්තු නැත අනාගතයේ මේ සම්බුද්ධ සාතනය පවතින රටේ දරුවන් මේක නම්බරතාපරට මේ දුක්ඛල සත්‍යයේ කුණ්‍ය සත්‍යේ කාර්ය නිවෝදිත කමුතු නිවන් සවකට ගැනීම කුසලයේ වේවා උතුම් වූ අනන්ත ප්‍රමාණ බුදුන් බලයෙන් සෑහෙනාටම සංසාර දුකින් අතම දීම විසමී තලයේ වේවා කියන ප්‍රාර්ථනා කරනවා බබෝ සම්තු මණ්ඩලං සම්පූර්ණම් සේවනා සදාංකාවේ නන්දාපතේ බවත්තේ බබෝ සම්තු මණ්ඩලං රක්ඛන්තු ආරෝහ සම්පත්‍ති සම්පත්‍ති විචයාවෝ නිවාන